ඔන්න Daraz එකෙන් ගෙනලා තියෙන සුපිරි ඔෆර් එකක් තමයි අද මේ වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක කලින් ස්ටේට් එක බඩ YouTube channel එක බලන්න අලුත් කෙනෙක් නම් දැන් පල්ලෙතර තුපාට subscribe button එක press කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell notification එකටත් all දාලා තියාගන්න අමතක කරන්න එපා. අපි එන වැඩ කරන්න තු යමු අද වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ Daraz එකෙන් ගෙනලා තියෙන සුපිරි ඔෆර් එක තමයි රුපියල් 19ක් දීලා ඔයාලට පුළුවන් වෙනවා මේගොල්ලොන්ගෙන් මිස්ටරි බොක්ස් එකක් ඔයාලට දිනා ගන්න. ඉතින් මිස්ටරි බොක්ස් එකක් කියලා කියන්නේ ඔයා මේක මිලදී ගත්තාන් පස්සේ ඔයාලා ගෙදරට ආවම ඕඩර් එක ඒ ඕඩර් එකේ එයාලට කැමති මොකක් හරි gift එකක් තමයි ඔයාලට ලබා දෙන්නේ. ඉතින් මේක වටිනාකමෙන් වැඩි gift එකක් වෙන්නත් පුළුවන්, වටිනාකමෙන් අඩු gift එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒක තීරණය වෙන්නේ ඔයාගේ වාසනාව මත තමයි ඒක තීරණය වෙන්නේ. ඉතින් මේ මිස්ටරි බොක්ස් එක ඔයාලට රුපියල් 19ක් දීලා මිලදී ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න අපි බලමු කොහොමද මේක මිලදී ගන්න කියලා. ඒ වගේම මේක අපි මේ සාමාන්‍ය විදිහට බයි කරද්දී පොඩි ගැටලුවක් එනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. හරි. මුලින්ම මම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙන ලින්ක් එකක් ඔයාලට කරන්න තියෙන්නේ. ඒ ලින්ක් එක උඩ මේ විදිහට එකපාරට ටච් කරගන්න එක. ඒක උඩ ටච් කරගන්න කලින් ඔයා Daraz app එක ඩවුන්ලෝඩ් කරලා නැත්නම් දැන්ම Play Store එකට ගිහිල්ලා Daraz app එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න. හරි. ඩවුන්ලෝඩ් කරගත්තාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ෆ්ලෑෂ් සේල් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ මිස්ටරි බොක්ස් එක රුපියල් 19ක් වෙන්නේ කියලා මෙතන ගහලා තියෙනවා. ඒ වගේම මේ වෙනකොට මිස්ටරි බොක්ස් 128ක් සෝල්ඩ් වෙලා තියෙනවා කියලා මෙතන සඳහන් වෙනවා. ඒ වගේම මේක තව පැය 8කින් එන්ඩ් වෙනවා කියලාත් මේගොල්ලෝ සඳහන් කරනවා. ඉතින් ඔයා මේක ඕඩර් කරනවා නම් පැය 8ක් ඇතුළත තමයි මේක ඕඩර් කරන්න ඕනේ. පැය 8කින් පස්සේ ඔයාලට මේක ඕඩර් කරන්න බෑ. ඉතින් ඕඩර් කරන්න ඕන ලින්ක් එක මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම ඔයාලා මේක ඕඩර් කරන්නේ කොහොමද? මුලින්ම buy now වෙබුවෙන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ error interface එකක් බලා ගන්න පුළුවන් වෙනවා. network error එකක්. ඉතින් මේකට හේතුව වෙන්නේ ඔයා වගේම තවත් කිහිප දෙනෙක්ම මෙන්න මේ mystery box එක buy කරන්න ගොඩක් කට්ටිය දැන් මේකට log වෙලා ඉන්නේ. ඒ නිසා මෙතන traffic එකක් ඇති වෙන නිසා ඔයාට direct buy කරන්න බෑ. ඒ නිසා ඔයාට දැන් කොහොමද අපි මේක buy කරන්න කියලා දැන් අපි බලමු. ඔයාට කරන්න තියෙන්නේ order එක ඔයාගේ cart එකට add කරගන්න. ඒකට කරන්න තියෙන්නේ add to cart කියන එක එකපාරක් click කරලා දැන් මේ විදිහට ඔයාගේ cart එකට ඔයා යන්න ඕනේ. ඒ වගේම cart එකට ගියන් පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී ඔයා මේ ඔයාගේ mystery box එක උඩ එකපාරක් touch කරලා ඒක add කරගෙන මෙතන check out කියන එක උඩ එකපාරක් touch කරගන්න ඕනේ. touch කරලා ඔයාගේ ගෙදර ඇඩ්‍රස් එක වගේම ඔයාගේ ෆෝන් නම්බර් එකයි ඔයාගේ ඩිලිවරි නේම් එහෙම නැත්නම් ඩිලිවරි පාර්ට්නර්ගේ නේම් එක ඔයාගේ නම දෙන්න ඕනේ. ඒ කරලා ඔයාගේ මේ Gmail ඇඩ්‍රස් එක දීලා ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මෙතනදී ඔයාට එක ඊමේල් එකකින් එක මිස්ටරි බොක්ස් එකයි ඕඩර් කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම එක සැරේ එක මිස්ටරි බොක්ස් එකයි ඕඩර් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මිස්ටරි බොක්ස් එක ඔයාට ගෙදරට ආවයන් පස්සේ ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා කරන්න තියෙන දැන් මේ විදිහට ඔයාගේ ඕඩර් එකේ ඩීටේල්ස් දුන්නාන් පස්සේ ප්ලේස් ඕඩර් දීලා ඔයාගේ ඕඩර් එක කෑෂ් ඔන් ඩෙලිවරි එහෙම නැත්නම් ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් පේ කරනවා නම් ඒ වෙලෙන් පේ කරත හැකි. ඒ කරලා ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරගන්න එක. ඒ කරගත්තාන් පස්සේ ඔයාලට දවස් දෙකක් ඇතුළත ඔයාගේ මිස්ටරි බොක්ස් එක හම්බ වෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාට මොකද්ද මේ මිස්ටරි බොක්ස් එකෙන් හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් මට දැන්ට කියන්න බෑ මොනවද මේකෙන් හම්බෙන්නේ කියලා. මොකද මාත් තාම ඕඩර් කරේ නැහැ මේ මිස්ටරි බොක්ස් එක. ඔයාට පුළුවන් නම් රුපියල් 19ක් දීලා මෙන්න මේ මිස්ටරි බොක්ස් එක ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. හරි. අද වීඩියෝ අරගෙන ආවේ මෙන්න මේ මිස්ටරි බොක්ස් එක ගැන Daraz එකේ තියෙන. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න ඉස්සෙල්ලා එකකට අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔයා මිස්ටරි බොක්ස් එක ඕඩර් කරලා ඔයාට හම්බෙන දේ පල්ලා comment section එකෙන් comment කරන්න අමතක කරන්න එපා. වීඩියෝ හොඳ නම් වීඩියෝ like කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට දැනගන්න වීඩියෝ එක share කරන්න. ඒගොල්ලන්ට මිස්ටරි බොක්ස් එකක් දැම්මම ලබා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් තවතට වීඩියෝ හම්බ වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම සුබම සුබ දවසක්.